ටෙඩි. මට සිරි. හලෝ. මට සිරි මෙන්න ඇනුම්. ඒකනේ. හලෝ, ඔයාගේ වයස කීයද? 15යි. 15යි. ගෙවල් කොහෙද? අපි කළුතර, ඒ කියන්නේ ගම නම් දෙල්මැල්. ආහා කලින් අහලා නෑ. ඔයා කලින් වින් කරලා නෑනේ අපේ ලයිව් එකේ? නෑ නෑ. කොච්චර කන් දැන් ලයිව් බලන්නේ? මාස 3ක් වගේ තමයි. මාස 3ක් වගේ. හරි, ඕකනේ ඔයාගේ කිට් එක? ඔව් ඔව්. හරි, එහෙනම් අපි බලමු යාළුවේ තවත් තරඟකරුවෙක්. මෙන්න. කිට් එක හොඳයි. තටු තියෙනවා. අර කුමර වයිබ් එකේ තියෙනවා. ඒ වයිබ් එකේ තියෙනවා. මරු මරු ඈ. මරු මරු. හොඳයි ඈ. හොඳයි. ඒ කියන්නේ වෙනස් දෙයක් නේ. ඔව්. අඩෝ ඒ තටු? ඔයාගේ තටු දෙක. ඒ තටු හෙල්ලෙනවා. වගේ. මරු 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 මරු. ගන් ස්කින් එක අවුලක් නෑ. අවුලක් නෑ. කිට් එකට මැච් වෙන ගන් ස්කින් නෑ. අවුලක් නෑ. හොඳයි ඈ. නියමයි. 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 සුපිරි. නියමයි. හොඳයි ඈ. හොඳයි. හරි. සුපිරි. අපි තෝරන්නම්කෝ ඈ. මං ඔයා ලිස්ට් එකට ඇඩ් කරගන්නවා. ඔයා වින් කරොත් මං ඔයා ගන්නවා ලොබියට ඈ. ලයිව් එක බලන් ඉන්න. හරි හරි. හරි. එහෙනම් තව අවස්ථාවක් දෙමු එහෙනම්. මේ මං ආයේ ටීම් එක හදන්නම්. යනවා බයි. හරි බයි බයි. හරි හරි. ආයේ හදන්නම් ටීම් එක. ඕකේ අයින්.